And now, live at 8. ආයිබෝවන් එක්වන් අදත් ඇත්ත දැනගන්න ලංකාවේ අංක 1 සමබර තොරතුරු ප්‍රකාශය ලයිව් ඇට් 8 සුපුරුදු පරිදිම අදත් ඔබ හමුවන මම සජිත් රණසිංහ මම ඉෂාරා සමරසිංහ අපි අදත් මුලින්ම බලමු ප්‍රධාන පුවත් සිරස්තල මිනුවන්ගොඩ බ්‍රැන්ඩික්ස් කොවිඩ් පොකුර 1397 දක්වා ඉහළට कैगल रोहली वैद्यवरियन कुटत वैरस आसादने वे कटुनायक ग्वंतुटुपले सेवके कुटत कोरोना निरोधायन एंडिर्नीतिय पावतिन प्रदेशवल विलंसेल हिट सिट लबन ब्रहस्पतिंदा दक्वा वसातेबे सौख्यारक्षित क्रमवेदवल टानुव अदैरमुनु उसस्पिल विभागया तम उपदेस्पिलि नोगन्नई हिटपुआगमति रणिल ඇමති මණ්ඩලයට පවසා ඇති බව පාස්කු කොමිසම හමුවේ සාක්ෂි දෙමින් හිටපු ජනපති කියයි. රවි කරුණානායකට සහ අර්ජුන් ඇලෝසියස්ට කොළඹ මහාධිකරණින් සිතාසි. නිලන්ත මාලගමෝගෙන් තවත් ජාත්‍යන්තර ජයග්‍රහණයක්. කොවිඩ් 19 සෞඛ්‍ය ආරක්ෂිත මාර්ගෝපදේශයන්ට අනුව අධ්‍යයන පොදු සහතික පත්‍ර උසස් පෙළ විභාගය අද පෙරවරුවේ ආරම්භ වුණා. අද ආරම්භ වුණු විභාගය නොවැම්බර් 6 වෙනිදා දක්වා පැවැත්වෙන අතර මෙවර උසස් පෙළ විභාගය මධ්‍යස්ථාන 2648 කදී පැවැත්වෙනවා. මෙවර උසස් පෙළ විභාගය සඳහා අපේක්ෂකයන් 362824 දෙනෙකු සුදුසුකම් ලබා තිබෙනවා. කොවිඩ් අවධානම හමුවේ අද ආරම්භ වූ මෙවර උසස් පෙළ විභාගය සඳහා දෙවිනපුරා විභාග මධ්‍යස්ථානවලට සිසු සිසුයන් මහත් උනන්දුවෙන් පැමිණි බවයි අප වාර්තාකරුවන් සඳහන් කළේ. विभाग मध्यस्थान विषबीज हरणे करतिबीम विभाग मध्यस्थान वल्ट पेमिनीमेदी मुआवरण पेलंद पेमिनीम दैत सेदीम पुद्गल दुरास्तभावे आरक्षा किरीम एतलु सौख्यारक्षित क्रमवेदयंट अनुगत वेमिन दिवैनपुरा मध्यस्थान वल्दी विभाग कटयितु आरंभवुना उसस पेल संधा सिसुन प्रवाहणे किरीम संधाद සෞඛ්‍යාරක්ෂිත ක්‍රමවේද අනුගමනය කිරීමෙන් විශේෂ වැඩපිළිවෙලක් සකස් කර තිබුව අතර දුම්රිය හා ලංගම බස් රථ මගින්ද සිසුන් ප්‍රවාහනය කිරීමට පියවරගෙන තිබුණා. අපි නිරන්තරයෙන් ඉල්ලා සිටින්නේ මේ විභාගයට පෙනී සිටින ශිෂ්‍යාවන්ගෙන් විභාගය අද පටන් ගන්නවා දින කීපයක් පැවැත්වෙනවා විභාගයට යන හැම අවස්ථාවකදීම මුඛ ආවරණයක් පළ දෙන්න හැම වෙලෙම පිරිසිදු කරගන්න ඒකම විභාග මධ්‍යස්ථානයේ असल हुदेकलावम इन उत्साह कंडायम टेकुला इन इलाक प्रश्न साकर उत्तर लिये साकर मे तत्व इतम अवधान साग तत्व यम किसी विधिय कि मेवैनी उपदेश पिलिगानी नोट को तत्व कैत्यून तब अवृद्ध बलांगो विभाग मे तत्व अवबोधक COVID-19 अवधान महमे निरोधायन एंदिर्नीति क्रियात्मक पोलिस बल प्रदेश උසස්පෙළ විභාගයේ සඳහා පෙනී සිටින ශිෂ්‍ය ශිෂ්‍යාවන්ට පාසල් 12ක් අතිරේක විභාග මධ්‍යස්ථාන ලෙස නම් කර ඇති බවයි විභාග කොමසාරිස් ජෙනරාල් සනත් පූජිත මහතා සඳහන් කළේ. සිසුන් 454ක් එම විශේෂ විභාග මධ්‍යස්ථාන වෙත වාර්තා කර තිබෙනවා. ඒ ඇරෙනට IDH රෝහලේ විශේෂිත විභාග මධ්‍යස්ථාන ක්‍රියාත්මක වුණා රෝගී ආසාදිත සිසුන් දෙදෙනෙක් සඳහා. ගම්පහ දිස්ත්‍රික්කයේ ඇතැම් තැන්වල නිරෝධායන වන සිසුන් ක්‍රමයෙන් වැඩි වෙන බවක් දක්නට ලැබුණා. ඒ අනුව විශේෂිත පන්ති කාමරයකදී ඔවුන්ට විභාගයට පෙනී සිටීම සඳහා අවශ්‍ය පහසුකම් සැලසීම අතිරේක නිරීක්ෂකවරයෙකු යොදා. එසේම නිරෝධායන මධ්‍යස්ථානවල රැඳී සිටින උසස්පෙළ විභාග අපේක්ෂකයන් සඳහාද විශේෂ විභාග මධ්‍යස්ථාන පිහිටුවා තිබුණා. පාර්ලිමේන්තු මන්ත්‍රී රිෂාඩ් බදියුදීන්ගේ සොහොයුරු රියාජ් බදියුදීන් නිදහස් කිරීමට අදාළව සියලු විමර්ශන ගොනු සමගින් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ නිලධාරීන් අද නීතිපතිවරයා හමුවේ කරුණු ඉදිරිපත් කිරීමට පැමිණ තිබෙනවා. මේ අතර රියාජ් බදියුදීන් නිදහස් කිරීමට එරෙහිව අද පෙරවරුවේ පොලිස් කොමිසමට පැමිණිලිද ඉදිරිපත් වූ අතර හිටපු පොලිස් මාධ්‍ය ප්‍රකාශක ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී ජාලිය සේනාරත්න මහතාද ප්‍රකාශයක් ලබා දීමට අද පොලිස් කොමිසම වෙත පැමිණියා. පාර්ලිමේන්තු මන්ත්‍රී රිෂාඩ් බදියුදීන් මහතාගේ සොහිරු රියාජ් බදියුදීන් නිදහස් කිරීමට එරෙහිව අද පෙරවරුවේ පොලිස් කොමිසමට මෙම පැමිණිල්ල ගොනු කළේ යුතුයකම සංවිධානය විසින්.
මෙතර පොලිස් මාධ්‍ය ප්‍රකාශක දුරේ මීට පෙර කටයුතු කළ ජේෂ්ඨ පොලිස් අධිකාරී ජාලී සේනරත් මහතා රියාජ් බදුදීන් මුදාහැරීමේ සිද්ධිය සම්බන්ධයෙන් ඔහු මාධ්‍යට පැවසු කරුණු වලට අදාළව ප්‍රකාශයක් ලබා දීමට අද පොලිස් කොමිසම වෙත පැමිණියා. මෙතර පාර්ලිමේන්තු මන්ත්‍රී රිෂාඩ් බදුදීන්ගේ සොහොයුරා වන රියාජ් බදුදීන් නීතිපති උපදෙස් නොමැතිව මුදාහැරීමේ සිද්ධිය සම්බන්ධයෙන් කරුණු විමසීම සඳහා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ නියෝජ්‍ය පොලිස්පතිවරයා සහ ප්‍රධාන විමර්ශන නිලධාරියා ඇතුළු පිරිසක් අද නීතිපති දෙපාර්තමේන්තුවට පැමිණියා. ගරු නීතිපතිතුමා සමග සිදු කරන ලද සාකච්ඡාවේදී අනාවණය වූ කරුණු මත අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ හිටපු නියෝජ්‍ය පොලිස්පති නුවන් වෙදසිංහ සහ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂ ප්‍රසන්නද අල්විස් යන අයවලුන් විසින් රියාජ් බදුද්දීන් යන අයව නිදහස් කිරීම සම්බන්ධයෙන් සහ විමර්ශන නැවැත්වීමට කටයුතු කිරීම මගින් එම සිද්ධියට අදාළව වැඩිදුර විමර්ශන කිරීමේ අවශ්‍යතාවයත් වැඩිදුර විමර්ශන කිරීම තුලින් සාර්ථක ප්‍රතිඵල ලබා ගැනීමේ හැකියාව විමර්ශන නතර කිරීම නිසා අඩපණ වී ඇති බවත් එම විමර්ශන නවතා රියාජ් බදුද්දීන් යන අයවලුන් නිදහස් කිරීම සඳහාගත් පියවර සාධාරණීකරණය කළ නොහැකි තීරණයක් බවටත් පෙනී ගියා. ඒ අනුව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව විසින් පහත කරුණු සම්බන්ධයෙන් විමර්ශනයන් සිදු කර නොමැති බවට අනාවරණය වුණා. රියාජ් බදුද්දීන් යන අයට අදාළව මුදල් විශුද්ධිකරණ වරද සම්බන්ධයෙන් අපරාධ විමර්ශනයක් සිදු නොකිරීම, එසේම මුදල් විශුද්ධිකරණය සම්බන්ධයෙන් විමර්ශනය කිරීමට දැනුමක් හෝ කිසිදු වැටහීමක් හෝ පළපුරුද්දක් නොමැති නිලධාරියෙකු අධ්‍යක්ෂ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව විසින් පත් කිරීම සහ ඒ සම්බන්ධයෙන් විමර්ශනය කිරීමට දැනුමක් නොමැති නිලධාරියෙකු පත් කර ඇති බවට අනාවරණය වුණ මෙම සිද්ධියට අදාළව වැඩිදුර විමර්ශන සිදු කිරීමේ අවශ්‍යතාවය සහ ඒ සම්බන්ධයෙන් ගත යුතු විශේෂ පියවර සම්බන්ධයෙන් ලිඛිත උපදෙස් අද දින ලබා දීමක් සිදු කළා. මේ අතර අද පැවති මාධ්‍ය හමුවකදී සමගි ජනබලවේගයේ පාර්ලිමේන්තු මන්ත්‍රී ඉරාන් වික්‍රමරත්න මහතා මෙලෙස අදහස් පළ කළා. මම කිව්වේ මම මේ රියාජ් බදුඩීන්ලා ගැන මම දන්නේ නැහැ. මම පොලිසියවත් රහස් පොලිසියවත් නෙමෙයි. මම කිව්වේ එදා රජය චෝදනා කළා මේ අය සම්බන්ධයි කියලා. ඊට පස්සේ රජය ඒ මාධ්‍ය ප්‍රකාශන හරහාම කිව්වා සම්බන්ධ නැහැ ඒ නිසා නිදහස් කරනවා කියලා කිව්වා. එතන මම එච්චරයි එතන කිව්වේ. ඊට පස්සේ මම සඳහන් කළා තව රැඳවියෙක් ඉන්නවා, නීතිඥ මහත්තයෙක් ඉන්නවා. ඒ නීතිඥ මහත්තයාවත් දැන් අවුරුදු මාස 6කට තුර අල්ලගෙන ඉන්නවා. එතකොට කවුරු හරි ඉන්නවා නම් අත්අඩංගුවේ ඒ අය පරීක්ෂණ වලට පැහැදිලිව බලන්න මගේ කතාව පැහැදිලිව බලන්න. පරීක්ෂණ වලට බාධාවක් නම් එහෙනම් ඒක නිදහස් කරන්න බෑ. නමුත් සාක්ෂි නැත්තම් එහෙනම් ඒක නිදහස් කරන්න ඕනේ හෝ අප මත නිදහස් කරන්න ඕනේ කියන එකයි. ඉතින් මම එතන පෙනී හිටියේ මානව අයිතිය ගැන. මේ අතර රියාජ් බදුදීන් මහතා අද ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා වෙත ලිපියක් යොමු කර තිබෙනවා. ඉන් ඔහු පවසන්නේ ඇතම් දේශපාලන ක්‍රියාකාරීන් විසින් පදනම් විරහිතව තමත් රස්වාදී කුලෙස ප්‍රකාශ කිරීම සහ කිසිදු සාධාරණ හේතුවක් නොමැතිව යලි තම අතනඟුඩ ගන්නා ලෙස බල කරමින් කටයුතු කරන බවයි. මේ අවස්ථාවේ යලි ජාතිවාදී ගැටුම් සහ දේශපාලන වාසි ලබා ගැනීම වෙනුවෙන් ඒ සම්බන්ධයෙන් උනන්දුවක් දක්වන රජයේ සහ විපක්ෂයේ ඇතම් පාර්ශවයන් විසින් කරනු ලබන මෙවැනි අසත්‍ය චෝදනා ජනාධිපතිතුමා විසින් පිළින් නොගන්නා බව තමගේ විශ්වාසය බවද රියාජ් බදුදීන් එමලිපිය මගින් පෙන්වා දී තිබෙනවා. රහස් පොලිසිය විසින් පසුගිය මාස 29 වන දින තම අත්අඩංගුවෙන් නිදහස් කිරීම ගැන සිය ලිපියෙන් පෙන්වා දෙන රියාජ් බදුදීන් කියා සිටින්නේ මහේස් රත්වරයා හමුවට ඉදිරිපත් නොකර රහස් පොලිසිය තම අත්අඩංගුවෙන් නිදහස් කළ බවට ඇතම් පාර්ශව චෝදනා කළද එහි කිසිදු සත්‍යතාවයක් නොමැති බවයි. ඔහුගේ ලිපියත් සමග මහේස්ත්‍රාත්වරයා ලබා දුන් තීන්දුවේ පිටපතක්ද ජනාධිපතිවරයාගේ අවධානයට ඔහු යොමු කර තිබෙනවා. අවසන් ලෙස ඔහු සිය ලිපියෙන් සඳහන් කර ඇත්තේ ඇතැම් පාර්ශව තමා යලි අත්අඩංගුවට ගන්නා ලෙස කරන ඉල්ලීම් දේශපාලන හා ජාතිවාදී හේතුන් මත සකස් කර ඇති බවයි. විසිවැනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව සම්බන්ධයෙන් පක්ෂ විපක්ෂ දේශපාලකින් දැක් වූ අදහස් කිහිපයක් දැන් අඟහරුවාද ඔක්ටෝබර් 20. ඒතර එදා කතානායකතුමා පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ව දැනුවත් කරනවා ශ්‍රේෂ්ඨාධිකරණයේ තීරණය මේ සම්බන්ධයෙන් කුමක්ද කියන එක පිළිගත්. ඉන්පසු ඕනෑම වෙලා 20 සංශෝධනයේ විවාදයට ගන්න පුළුවන් පාර්ලිමේන්තුව තුළ. දැනටම ඒක පාර්ලිමේන්තුවේ න්‍යාය පත්‍රයේ පළ වෙලා තිබෙනවා. ශ්‍රේෂ්ඨාධිකරණයේ යම් යම් නිර්දේශ කරනවා නම් ඊට අනුකූලව තවත් සංශෝධන ඉදිරිපත් කිරීමේ හැකියාව රජයට තියෙනවා. අපි අධිකරණයේ තීරණය ගැන දැනගන්නේ එන සතියේ පාර්ලිමේන්තුවේ කතානායකතුමාගේ ප්‍රකාශයෙන් තමයි අඟහරුව දැනගන්නේ. ඒතකොට අන්තර්ජාලයේ තියෙනවා මේ අධිකරණයේ තීරණයක් කියලා මොකක්ද එකක් අන්තර්ජාලයේ දාලා තියෙනවා. දැන් මේක මට ටිකක් පුදුමයි.
මොකද්ද මෙතන වෙලා තියෙන්නේ කියලා මේ සියල්ලම සලකා බලන තමයි අපි මේ යෝජනාවලිය අධිකරු ජනාධිපතිතුමාටත් ඒ වගේම ගරු අග්‍රාමාත්‍යතුමාට ඒ අග්‍රාමාත්‍යතුමාගේ කමිටුවට ඉදිරිපත් කළා තිබෙන්නේ. මෙතන යම් යම් වෙනස්කම් ගණනාවක් සිද්ධ වෙයි කියලා අපි විශ්වාස කරනවා. කොවිඩ් 19 විනාශ කරන්න තියෙන වෙලාවක රජයේ සම්පූර්ණ අවධානය යොමු කළා තියෙන 19 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව විනාශ කරලා. ඒක විනාශ කරලා පෞල් ව්‍යවස්ථාවක් ගේන්නේ. ඉතින් මේ පෞල් ව්‍යවස්ථාව ගෙරීම සඳහා තමයි ආණ්ඩුව තමන්ගේ ප්‍රමුඛතාවය අද ලබා දීලා තියෙන්නේ. මේ 20 වෙනි සංශෝධනයේ පිළිබඳ ගැටලුව. ඒ නිසා අපි කල්පනා කළා මේ පිළිබඳව රට දැනුවත් කරන්න අපි කලින් බලාපොරොත්තු වුණා මහා සංඝ සම්මේලනයක් පවත්වන්න. ඒකට දැන් අවස්ථාව නෙවෙයි. ඉදිරියේදී අපි බලාපොරොත්තු වෙනවා මේ තත්ත්වය රජය ආණ්ඩුව අකුලගත්තේ නැත්නම් එබඳු කටයුත්තක් දක්වා යාමටත් අපි බලාපොරොත්තු වෙනවා. ක්ෂණික අවශ්‍යතාවය මත විස්සහදනවා. ඊළඟට ආණ්ඩුවේ වස්සා සංශෝධනයක් තමයි අපි බලාපොරොත්තු ඒ කඩිනමින් ක්‍රියාත්මක. හුදකලා ගම්මාන ලෙස ඊයේ නම් කළ මන්නාරම පට්ටි තෝට්ටම් සහ පෙරිය කඩේ යන ගම්මාන අද සවස 6 සිට යලි විවෘත කළ බව යුද හමුදාපති ලුතිනන් ජෙනරල් ශවීන්ද්‍ර සිල්වා මහතා පවසනවා. මේ අතර මිනුවන්ගොඩ බ්‍රැන්ඩ් එක්ස් පොකුර ආශ්‍රිතව අදත් වෛරසය ආසාදනය වූ රෝගීන් 90 දෙනෙකුව හඳුනාගත්තා. ඒ අනුව එම පොකුර ආශ්‍රිතව මේ වන විට වාර්තා වන සමස්ත රෝගීන් සංඛ්‍යාව 1397ක්. මෙම කැඟලුම් කර්මාන්ත ශාලාවේ සේවය නියුතු අයවලුන් හතරින් කොවිඩ් ආසාදු වෙන සියලු දෙනාම අපි මේ වන විට රෝහල්ගත කරලා තිබෙනවා. ඊටත් අමතරව එම ආයතනයේ සේවය කරපු නමුත් කොවිඩ් ආසාදු නොවුණු සියලු දෙනාම මේ වන විට නිරෝධායන්ට යොමු කරලා තිබෙනවා. ඒ අනුව මේ දක්වා මෙම කොවිඩ් ආසාදින ලක්කු කොවිඩ් ආසාදිතයන්ගෙන් 90%ක් පමණ ප්‍රමාණයක් වල පවුල් මෙවන විටත් අපි ත්‍රිවිධ හමුදා නිරෝධායන මධ්‍යස්ථාන වෙත රැගෙන ගොස් නිරෝධායන කටයුතු කරලා තිබෙනවා. ඉතුරු සුළු පිරිස අද දිනේ ඇතුළත අනිවාර්යයෙන්ම නිරෝධායන කිරීමට අපි කටයුතු සලසමින් තිබෙනවා. ඒත් එක්කම තමයි විශේෂම ඊයේ සවස් භාගයේදී මන්නාරම් ප්‍රදේශයෙන් පට්ටිතෝට්ටම් සහ පෙරියකඩේ නම් වූ කුඩා ගම්මාන දෙකක් හුදකලා ගම්මාන දෙකක් හැටියට අපි නම් කරුන් ලැබුවා. අද දිනේ සවස් භාගයේ 6 සිට මෙම හුදකලා භාවය ඉවත් කිරීමට අපි කටයුතු කරනු ලැබුවා. COVID-19 වෛරසය ආසාදින වූ රෝගීන්ගෙන් 12 දෙනෙකු අද හඳුනාගත්තේ ලංකා විදුලි පෞද්ගලික සමාගමේ කඳාන ශාඛාවේ සේවකයන් අතරින්. දැන් සාගත තොරතුරු අනුව මෙහි සේවක මහත්වයෙකුගේ දියණියක් රැකියාව කරලා තියෙනවා බ්‍රැන්ඩෙක්ස් ආයතනයේ. එය බ්‍රැන්ඩෙක්ස් ආයතනයේ සේවය කරපු බව දැනගෙන තියෙන්නේ 3 වෙනිදා. ඒ 3 වෙනිදා දැනගත්තු ගමන්ම මේ ලෙකු ආයතනය මගින් එම සේවක මහත්මයව අදාළ සෞඛ්‍ය දිනිතාරි කොට්ටාසේ තියවල නිරෝධායන කටයුතු කරන්න අදාළ දැනුවත් කිරීම කරලා තියෙනවා. මේ අතර කරුණායක බණ්ඩාරනායක ජාත්‍යන්තර ගුවන් තොටුපළේ ශ්‍රී ලංකන් ගුවන් භාණ්ඩ මෙහෙයුම් අංශයේ සේවකයෙකුටද COVID-19 වෛරසය ආසාදනය වී ඇති බවට තහවුරු වී තිබෙනවා. ශ්‍රී ලංකන් ගුවන් සමාගම නිකුත් කළ නිවේදනයක දැක්වුණේ එම පුද්ගලයා ගම්පා දිස්ත්‍රික්කයේ පදිංචිකරුවෙක් වන අතර බාහිර පුද්ගලයෙකුගෙන් ඔහුට වෛරසය ආසාදනය වන්නට ඇති බවට සැක කරන බවයි. වෛරසය වැළඳී ඇති කාර්ය මණ්ඩල සමාජිකයා සමග රාජකාරී කළ සේවකයන් 50 දෙනෙකුද PCR පරීක්ෂණ සඳහා යොමු කර තිබෙනවා. මේ අතර කෑගල්ල මහරුවලේ වෛද්‍යවරයන් 3 දෙනෙකුටද වෛරසය ආසාදනය වී ඇති බව රුහල් අධ්‍යක්ෂ වෛද්‍ය මිහිරි ප්‍රියංගනී මහත්මිය සඳහන් කළා. අපි අර බ්‍රැන්ඩික්ස් ගාමන්ට් එකේ කන්ටැක්ට් ට්‍රේසින් එකක් කරා. අපේ OPD එකත් ඒ ලෙඩා බලන්න සම්බන්ධ වෙලා තිබුණ නිසා අපි රෝහලේ වාට්ටු 6 සහ OPD එකේ අපේ කාර්ය මණ්ඩලයේ අපි ස්ක්‍රීනින් ටෙස්ට් එකක් කරා PCR වල. එතනදී තමයි අපිට මේ 3 දෙනා පොසිටිව් කියලා දැනගන්න හම්බුනේ. මේ අතර මිනුවන්ගොඩ ඇඟලුම් කර්මාන්ත ශාලාවේ සිට නිරෝධායනයේ සඳහා පින්නවල නිරෝධායන මධ්‍යස්ථානයට ඇතුළත් කළ 248 දෙනාගෙන් 19 දෙනෙකුටද වෛරසය ආසාදනය වී ඇති බවට අද තහවුරු වී තිබෙනවා. මේ අතර අනුරාධපුර විහාර මෙදවච්චිය ප්‍රදේශයේ 77 කාන්තාවකටද වෛරසය ආසාදනය වී ඇති බව අද හඳුනාගෙනුණා. ඇගේ දේනියක් සීදුව ප්‍රදේශයේ ඇඟලුම් කර්මාන්ත ශාලාවක සේවය කරන අතර පසුගිය දිනක ඇය අනුරාධපුරයට පැමිණ තිබුණා. අපි විසින් මේ අවස්ථාවේදී මේ පවුලේ අය සංචරණය වූ ස්ථාන පරීක්ෂා කර බලා ඒ අවශ්‍ය ක්‍රියාමාර්ග ගනිමින් පවතින දැනට නිවාස 7ක් පමණ අපි අඳුනාගෙන තියෙනවා නිරෝධායන සඳහා යොදා ගන්න. දැන් නිවසේ ඉන්න එක්කෙනා දැන් අපි රෝහල කරා අපි යොමු කරනවා PCR පරීක්ෂණය සඳහා. ඔහු ඊයේ වොලිබෝල් තරඟ කීපයකට යෙදිලා තියෙනවා නීරාවිය සහ මහබුලංගුලම. ඒ නිසා මං හිතන්නේ මේ සංචරණ සීමාව ටිකක් පුළුල් වැඩි පරාසයක ක්‍රියාත්මක වෙන නිසා අපි ඉදිරි ක්‍රියාමාර්ග ගැනීම සඳහා අවශ්‍ය කටයුතු දැන් කරමින් පවතිනවා. මේ අතර කටුනායක ආයෝජන කලාපය ඇතුළු කටුනායක සීදුව සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කොට්ටාෂෙන් COVID-19 වෛරසය ආසාදනය වූ රෝගීන් 43 දෙනෙකු මේ වන විට හඳුනාගෙන තිබෙනවා. අද දිනේදී PCR පරීක්ෂණ 220ක් එම ප්‍රදේශ ආශ්‍රිතව සිදු කරන අතර ප්‍රදේශයේ පාසලක ගුරුවරියකටද වෛරසය ආසාදනය වී ඇති බවට එහිදී තහවුරු වුණා. ඇය වියන්ගොඩ ප්‍රදේශයේ පදිංචි කාන්තාවක්.
රද්දලගම් ප්‍රදේශයේ දේවගතිවරයෙකුට කොරෝනා රෝගය අසාධනය වෙලා තියෙනවා අපිට ඒ වාර්තාව ලැබුණා දැන්ට ඒ දේවස්ථානයට පැමිණි 20කට අධික ප්‍රමාණයක් නිරෝධානය කිරීමට කටයුතු යොදමින් පවතිනවා දැන්ට ආදියම්බලම දෙක වසර ගුරුතුමියකටත් රෝගය වැළඳිලා තියෙනවා නිදහස් වෙළඳ කලාප සහ පොදු සේවක සංගමේ නිවේදනයක් නිකුත් කරමින් සඳහන් කළේ මිනුවන්ගොඩ බ්‍රැන්ඩික්ස් කර්මාන්ත ශාලාවේ පවතින වසංගතත්වයේ සම්බන්ධයෙන් ස්වාධීන විමර්ශනයක් සිදු කරන ලෙසයි අදාළ වෛරසයේ එම කර්මාන්ත ශාලාවට විශාඛාපට්නම් හිසිට පැමිණි ශ්‍රී ලාංකිකයන්ගෙන් හෝ ඉන්දියා ජාතිකයන්ගෙන් පැමිණි බවට එල්ලවන චෝදනාව සම්බන්ධයෙන් විමර්ශනයක් සිදු කළ යුතු බවද එම සංගමේ නිකුත් කළ නිවේදනයේ සඳහන්. කෙසේ වෙතත් බ්‍රැන්ඩික් සමාගම නිවේදනයක් නිකුත් කරමින් අවධාරණය කරන්නේ ඉන්දියාවේ සිට ශ්‍රී ලංකාවට ගෙන්වාගත් සියලු කාර්ය මණ්ඩල සමාජිකයන් සහ ඔවුන්ගේ පවුල්වල සියලු සමාජිකයන් නිරෝධායන ක්‍රියාවලිය අනුගමනය කළ බවයි. ඒ බව තහවුරු කරමින් සෞඛ්‍ය බලධාරීන් තහවුරු කරන ලද සහතික ඉදිරිපත් කිරීමට සූදානම් බවද අදාළ නිවේදනයේ මගින් එම සමාගම පෙන්වා දෙනවා. මේ අතර මිනුවන්ගොඩ බ්‍රැන්ඩික්ස් කර්මාන්ත ශාලාවේ සේවකයන් කොරෝනා රෝගීට ගොදුරු වීම හා ඒ වළක්වා ගැනීමට ගත යුතු තිබූ සෞඛ්‍ය වෛද්‍ය ක්‍රියාමාර්ග නොගැනීම පිළිබඳව ඉදිරිපත් වන චෝදනා හා පැමිණිලි ගැන විමර්ශනය කිරීමට විශේෂ කමිටුවක් කම්කරු අමාත්‍ය නිමල් සිරිපාල සිල්වා මහතා විසින් පත් කර තිබෙනවා. මේ අතර ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයෙන්ද COVID-19 වෛරසය ආසාදනය වූ සිසුවියක් පසුගිය දා හඳුනාගත් අතර ඇය ඇසුරු කළ අයද PCR පරීක්ෂණ සඳහා යොමු කෙරුණා. ඊයේ දිනේදී තවත් ඇයගේ මිතුරියක් එම බෝඩිමේම සිටින මිතුරියක් ආසාදිතෙක් බවට පත් වූ බව අපිට දැනගන්න ලැබුණා. ඒ නිසා අපි වැඩිදුර පරීක්ෂණය සඳහා තවදුරටත් අපි IDH රෝහලට මේ දැරිවිය යොමු කරාට පස්සේ අද සවස් වරුවේ අපිට දැනගන්න ලැබුණා මේ දෙවැනි දියණිය ආසාදිතෙක් නොවන බව. ඒ නිසා මේ වන විට ශ්‍රී ජයවර්ධන විශ්වවිද්‍යාලයෙන් ආසාදිත එක්කයක පමණයි අපිට ලැබිලා තියෙන්නේ. මේ අතර කැලණිය විශ්වවිද්‍යාලයේ සමාජ විද්‍යාපීඨයේ සිසුවියකටද COVID-19 වෛරසය ආසාදනය වී ඇති බවට පසුගිය දා හඳුනාගත් අතර ඇගේ ආශ්‍රිතයන් ලෙස හඳුනාගත් සිසුවියන් සහ කාර්ය මණ්ඩල සමාජිකයන් 11 දෙනෙකු ස්වයං නිරෝධායනයට යොමු කිරීමටද සෞඛ්‍ය අංශ පියවර ගත්තා. එමෙන්ම රුහුණු විශ්වවිද්‍යාලයේ ශිෂ්‍යාවකගේ පියෙකුටද COVID-19 වෛරසය ආසාදනය වී ඇති බවට පසුගිය දා තහවුරු වුණා. මේ අතර COVID-19 රෝගිය ආසාදිනේ වූ මිනුවන්ගොඩ බ්‍රැන්ඩික්ස් ආයතනයේ සේවයේ නිරතව සිටි තරුණයක් ගාල්ල වඳුරඹ ප්‍රදේශයට බස් රථයකින් ගමන් කර ඇති බවට අනාවරණය වීම හේතුවෙන් ගාල්ල මාපලගම මාර්ගයේ ගමන් ගන්නා බස් රථ දෙකක් ධාවනයෙන් ඉවත් කර තිබෙනවා. ඒ රේදුරන් සහ කොන්දොස්තරවරුන්ද ස්වයං නිරෝධායනය සඳහා යොමු කර PCR පරීක්ෂණ සඳහා යොමු කර ඇති බවයි අපවාර්තාකරු සඳහන් කළේ. මේ අතර COVID-19 වෛරසය ආසාදිනේ වූ කාර්ය මණ්ඩල සමාජිකයෙකු කොළඹ මුහුදු මාර්ගයේ පිහිටි පෞද්ගලික බැංකුවකින් හමුවීමත් සමග එම බැංකු ශාඛාව තාවකාලිකව වසා දැමීමට පියවරගෙන තිබෙනවා. සිය නිල Facebook පිටුවේ නිවේදනයක් නිකුත් කරමින් එම බැංකුව සඳහන් කළේ ඔහු මිනුවන්ගොඩ ප්‍රදේශයේ පදිංචි අයෙකු බවයි. මේ අතර තිහාරිය ප්‍රදේශයේ පිහිටි පෞද්ගලික ඇඟලුම් කර්මාන්ත ශාලාවකින්ද වෛරසය ආසාදිනේ වූ සේවකයෙකු හඳුනාගෙන තිබෙනවා. සිය නිල Facebook පිටුව හරහා නිවේදනයක් නිකුත් කරමින් ඔවුන් මේ බව තහවුරු කර තිබුණා. මොරටුව ප්‍රදේශයේ පෞද්ගලික රෝහලකටද COVID-19 වෛරසයේ ආසාදිත රෝගියෙකු පැමිණීම හේතුවෙන් එම රෝහලද තාවකාලික වසා දැමීමට සෞඛ්‍ය බලධාරීන් පියවර ගත්තා. පවතින තත්ත්වයේ සැලකිලිට ගනිමින් ණය සහනදායක මණ්ඩල දෙපාර්තමේන්තුව අද නිවේදනයක් නිකුත් කරමින් සඳහන් කළේ එම මණ්ඩලයේ සහ කාර්යාලයේ සියලුම මහජන කටයුතු තාවකාලිකව අත්හිටුවීමට පියවරගත් බවයි. මේ අතර ඇඳිරි නීති ක්‍රියාත්මක ප්‍රදේශවල විවෘතව ඇති සියලු වෙළඳසැල් සහ උසුසැල් හෙට සිට ලබන බ්‍රහස්පතින්දා දක්වා වසා දැමීමට අද තීරණය කළා. ඒ අනුව මෙම පොලිස් බල ප්‍රදේශ 18 තුල හෙට දින සිට දින 3ක කාලයක් සඳහා වෙළඳසැල් විවෘත කිරීම ඒ වගේම ඖෂධසැල් විවෘත කිරීම තහනම් වෙනවා. එසේ විවෘත කිරීමට හැකියාවක් නැහැ. ඒ අනුව ඇඳිරි නීතිය ක්‍රියාත්මක වන පොලිස් බල ප්‍රදේශ 18 හි වෙළඳසැල් ආදිය විවෘත කිරීමට හැකියාවක් තිබෙන්නේ අද රාත්‍රී 8 දක්වා පමණයි. මේ සම්බන්ධයෙන් හැම කෙනාම අවධානය යොමු කරන්න ඕනේ. තා දැඩිව මේ ප්‍රදේශවල මේ தত্ত্বය මේ දින තුන තුල ක්‍රියාත්මක කරනවා. මේ අතර ඇඳිරි නීති ක්‍රියාත්මක ප්‍රදේශවල සායනවලට සහභාගී වීමට නියමිත රෝගීන්ට තැපැල් මගින් ඖෂධ ගෙන්වා ගැනීමට සෞඛ්‍ය අංශ විශේෂ වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කර තිබෙනවා. කොළඹ සහ ගම්පහ දිස්ත්‍රික්ක දෙකේ රජයේ රෝහල් වලින් මාසිකව තමන්ගේ සායනවලදී බෙහෙත් ලබා ගැනීමට පැමිණෙන රෝගීන්ට හෙට දිනේ සිට තැපැල් දෙපාර්තමේන්තුවේ සහයෝගය ඇතිව ඖෂධ නිවසේටම ලබා දීමේ වැඩපිළිවෙලක් ආරම්භ කරලා තියෙනවා. කොළඹ සහ ගම්පහ දිස්ත්‍රික්ක දෙකේ සායන සඳහා සහභාගී වෙනවා නම් මාසිකව ඖෂධ ලබා ගැනීම සිදු කරනවා නම් ඒ රෝහල් අමතලා ඒ ඖෂධ ලබා ගැනීම සඳහා පැහැදිලි කිරීමක් කරගන්න පුළුවන්. ඒ වගේම කුරුණෑගල සහ ගම්පහ දිස්ත්‍රික්ක දෙකේ
දෙකේ ඕනම කෙනෙක්ට ඖෂධ ලබා ගැනීම සඳහා රාජ්‍ය ඖෂධ සංස්ථාවට අයිති ඔසුසල් මගින් එම ඖෂධ තමන්ගේ නිවසේටම ගෙන්වා ගැනීමේ පහසුකම උදා වෙලා තියෙනවා ඒ වෙනුවෙන් දුරකථන අංක කිහිපයක් ලබා දීලා තිනෝ ඒ ඔසුසල් වල ඖෂධ ලබා ගැනීමේ අවශ්‍යතාවක් තියෙනවා නම් වෛද්‍යවරයෙක් විසින් ලබා දුන්න ඒ තුන්ඩුව ඡායාරූපයක් අරගෙන WhatsApp හෝ Viber මාර්ගයෙන් පණිවිඩයක් එවීමෙන් ඒ අදාළ නම්බර වලට ඔබට පුළුවන් තමන්ගේ ගෙදරටම එම ඖෂධ ටික ගෙන්වා ගන්න COVID-19 මැඩලීම සඳහා සුවදරණී ප්‍රතිශක්තිකරණ වර්ධන පානය නමින් ඖෂධයක් හඳුන්වා දී තිබෙනවා දේශීය වෙදකම් ප්‍රවර්ධන රාජ්‍ය අමාත්‍ය නීතිඥ සිසිර ජයකොඩි මහතා විසින් අද මෙම ඖෂධය හඳුන්වා දුන්නා ආයුර්වේද දෙපාර්තමේන්තුවේ අනුමැතිය සහිතව හඳුන්වා දී ඇති මෙම ඖෂධය COVID-19 ඕදුර උදෙසාම සැකසුණු ප්‍රතිශක්තිකරණයේ ඉහළ නංවන පානයක් මේ නම් කර ඇත්තේ සුවධරණී ප්‍රතිශක්තිකරණ වර්ධක පානය ලෙසයි මාර්ගම පීටි දේශීය වෛද්‍ය ක්‍රම පිළිබඳ ජාතික ආයතනයේ පැවති මෙම උත්සවයේදී ආයුර්වේද දෙපාර්තමේන්තුව විසින් සුවධරණී ප්‍රතිශක්තිකරණ පානය රාජ්‍ය අමාත්‍යවරයා වෙත ප්‍රදානය කරනු ලැබුවා කොවිඩ් මැඩලීම වෙනුවෙන් සුවධරණී නමින් ශ්‍රී ලාංකීය ජනතාවට ඔන්න අලුත් ඖෂධයක් හඳුන්වලා දීලා තිබෙනවා. එමෙතුනේ මොකක්ද මේ විශේෂත්වය? ස්වභාවික අමුද්‍රව්‍ය සාකසාර ප්‍රයෝගී කරගෙන අතුරු ආබාධ වලින් තොරව සිරුර තුළ ප්‍රතිශක්තිකරණයේ ඇති කිරීමට අදාළ වෙන ආකාරය තමයි මේ ප්‍රතිශක්තිකරණ පානය අද සකස් කරලා තියෙන්නේ වෙළඳපොළට මුදාහැරෙන්නේ. ඒ නිසා අපේ රටේ මේ ආසාදනය පිළිබඳව අවධානන් සහිත ප්‍රදේශවල සිරුම් දෙනට අපි ආරාධනා කරනවා ඉතා පහසු මිලගෙන යර්ථය තමයි සිද්ධ කරන්නේ ඒ වගේම අපේ ඖෂධ සංස්ථා දෙපාර්තමේන්තුවට පමණක් නෙමෙයි ඊට අතිරේකව පෞද්ගලික අංශයේ නිෂ්පාදකින්ටත් අපි ආරාධනා කළා මේ නම්ින්ම මේ ඖෂධය වෙළඳපොළට නිකුත් කරන්න කියලා. එමුතුනේ දැන් මේ වගේ ඖෂධයක් බටහිර වෛද්‍ය ක්‍රමයේ අභිබවලා රෝගීන්ට දෙන්න පුළුවන්ද රෝහල් වලට දීමට හැකියාවක් තිබෙනවද නැත්නම් ටික දවසකින් මේක අමතක වෙලා යයිද? කිසිත්ම නෑ හැමතරම දෙන්න පුළුවන්. ඒ දැන් තමත් මේවැ අනුපාන වර්ග භාවිතා කරන බටේර වෛද්‍යරු ඒ වගේම නිරෝධායන කටයුතු නියැලලා තියෙන සෞඛ්‍යාංශවල පිරිස් ඒ වගේම ආරක්ෂක අංශවල පිරිස් මේ බෙහෙත් තමයි අනුග මේ ඖෂධ වර්ග තමයි ප්‍රතිශක්තිකරණ පානය විදිහට ගන්න. ඒ නිසා ඉදිරි කාල පරිච්ඡේදයේ තව තවත් ඒ ආකර්ෂණය ජනතාවගේ වැඩි වෙනවා. නැන්දි ගැටලුවක් වෙන්නේ රෝහල් වල ඉන්න COVID-19 ආසාදිත රෝගීන්ට මේ බෙහෙත දීමේ හැකියාවක් තිබෙනවද? විශේෂයෙන්ම දැනට ආසාදිත රෝගීන් IDH රෝහල් එසා වෙනත් ස්ථානවල ඉන්න අය සම්බන්ධයෙන් බටේර වෛද්‍යවරුන්ගේ අධීක්ෂණය යර්ථයේ සිටින නිසා ඔවුන්ට පිටතින් ගේන ද්‍රව්‍ය ලබා දීම පිළිබඳ යන් යන් සීමාවන් තියෙනවා. නමුත් රෝගයේ ආසාදනය වෙන ආසාදිත වෙච්ච තනත්තු බොහෝ වෙලාවට දැන් තමත් මේවා පානයක් වශයෙන් පාවිච්චි කරනවා. මේ මොහොතේ කතා කරන මොහොතේ Safeguard Surface Disinfectant. Safeguard නිරෝගිමත් දිවියකට. This is Live at 8. विधायक जनाधिपतिवरियामन लबादेन उपदेश अणु क्रिया नुकरन हिडप अग्रमाते रणिल विक्रम सिंह महदा अमाते मंडलेट उपदेश लबादे बोब हिडप जनाधिपति मैत्रीपाल सिरिसेन महदा अद प्रकाश कला ए पास्को प्रहारे संबंधी विमर्शने किरण जनाधिपति परीक्षण कमीशन सभा हमुवे अद साक्षी लबादे में हिटपु जनाधिपति मैत्रीपाल सिरिसेन महता पास्कु प्रहारे संबंधी विमर्शने किरण जनाधिपति विमर्शन कमीशन सभावे दिवन दिन साक्षि लबादीम संधा अद पेरवर नवे हतलिस पहाट पमन कोमिस महमूट पेमिनिया हिटपु जनाधिपति लबादीन साक्षि बलट संबंधी संधा हिटपु आरक्षक लेखम हेमसिरि प्रणांदु हिटपु पोलिस्पति पूजी जयसुंदर हिटपु राज्य बुद्ध्याध्यक्ष නිලන්ත ජයවර්ධන ඇතුළු පිරිසක්ද අද කොමිස මහමුවට පැමිණ සිටියා. හිටපු ජනාධිපතිතුමා ඔබතුමා සාගල රත්නායක මහතා ඇමති දුරේ දරන කාලේ එතුමාව සහ CID නිලධාරීන් පිරිසක් ඇඳවලා ප්‍රශ්න කළාද? මොකද ඔබතුමා බලපෑම් කිරීමේ ප්‍රතිඵලයක් ලෙස සාගල රත්නායක මහතා අමාත්‍ය දුරේන් ඉල්ලා අසු බව මේ කොමිසමට සඳහන් කළා. සාගල ඇමතිතුමා සහ CID නිලධාරීන් ගෙන්වල මම හොඳටම දොස් කිව්වා. හමුදා නිලධාරීන් අතරංගුවට ගැනීම ගැන වර්තමාන රාජ්‍ය බුද්ධිසේවයේ අධ්‍යක්ෂ සුරේෂ් සලයි අතරංගුවට ගැනීම සඳහා සූදානමක් තියෙනවා කියලා මට දැනගන්න ලැබුණා. ඒ හින්දා එවකට හමුදාපතිවරයා සමග සාකච්ඡා කරලා සලයිට LTT බලපෑම් තියෙනවා කියලා මැලේසියාවට යවුවා.
නැත්තම් හිරේ දානවා හිටපු ආරක්ෂක ලේකම්වරයා ලෙස කටයුතු කළ වර්තමාන ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා ඒ වගේම යුද ගුවන් නාවික නිලධාරීන් මට දන්වන්නේ නැතුව උසාවියට අරන් යන්න අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව කටයුතු කළා මම දැනගෙන හිටියේ නැහැ හිටපු ආරක්ෂක ලේකම්ගෙන් සහ හමුදා නිලධාරීන්ගෙන් ප්‍රකාශ අරන් ගියා කියලා එහෙම කරලා තිබුණේ අල්ලස්සෝ දූෂණ විමර්ශන කොමිසමට ලැබුණු පැමිණිල්ලක් අනුව කියලායි මට දැනගන්න ලැබුණේ පස්සේ දවසක මම පදනම් ආයතනයේ රැස්වීමකදී ඔය ගැන ටිකක් තදින් කතා කළා එතකොට මම කිව්වා අර අල්ලස්සෝ දූෂණයේ අධ්‍යක්ෂ ජෙනරාල් වරිය දවල්ට අල්ලස්සේ වැඩ කරනවා හවසට අරලීගහ මන්දිරයේ දේශපාලනය කරනවා කියලා. පස්සේ ඇය තනතුරෙන් යන්න ගියා. ඒ වෙලාවේ හමුදාවේ සහ බුද්ධි නිලධාරීන් වෙනුවෙන් පෙනී සිටියේ මම. විවිධ රාජ්‍ය නවන සංවිධාන සහ දේශපාලකින්ගේ ඕනෑ එපාකම් මත තමයි මේ දේවල් සිද්ධ වුනේ. මම මේ දේවල් ගැන කතා කරපු ගමන් රාජ්‍ය නවන සංවිධාන ටික ප්‍රවෘත්ති සාකච්ඡා තියලා නිවේදන දානවා. නැත්තම් උද්ඝෝෂණ පවත්වනවා. ඒකයි සාගල රත්නායකවයි CID නිලධාරීන්වයි ගෙන්වලා මම තදින් නැහුවේ මොකද්ද මේ කරන වැඩේ කියලා. මහ බැංකු බැඳුම් කර සිද්ධිය ඇතුළු සිංහල බෞද්ධ සංස්කෘතියට ලොකු බලපෑමක් වුණ දේවල් ගොඩක් සිද්ධ වුණා. ඒ වගේ කාරණා රසක් නිසා රනිල් වික්‍රමසිංහ ඇතුළු පිරිස ඉවත් කරලා මම මහින්ද රාජපක්ෂ මහත්තයා අගමැති කළේ CID එකකලේ යුද අපරාධ සම්බන්ධ නඩු විමර්ශනය නොවේද? නැහැ ස්වාමීනි අපිට යුද අපරාධ චෝදනා තිබුණේ නැහැ. ඔබ දොස් පැවරුවට CID නිලධාරීන් තමන් කරන කටයුතු ගැන ගරු මහේස්ත්‍රාත්තුමාට කරුණු දක්වන බව ඔබ දන්නවද? ඒගෙන මම දැනගෙන හිටියේ නැහැ. මම දොස් කිව්වේ NGO කාර්යෝ මේකට සම්බන්ධ වුණු නිසා. මොකද මට පැහැදිලි තොරතුරු ලැබුණා මේ විමර්ශන සිදු කෙරෙන්නේ රාජ්‍ය නවන සංවිධාන සහ දේශපාලකින්ගේ අවශ්‍යතාව මත කියලා. ඒ වගේම ඒ කාලේ පන්සල්වල පෙරහැරක්වත් පවත්වන්න බැරි තත්ත්වයක් උදා වුණා. විවිධ රාජ්‍ය නවන සංවිධාන පැමිණිලි කරලා තිබුණා පෙරහැර සඳහා අලි යොදා ගැනීම ගැන. 2018 වසරේ දෙසැම්බර් නීති හා සාමය අමාත්‍යංශය ඔබ යටතට පවරා ගැනීමෙන් පස්සේ ජ්‍යෙෂ්ඨ පොලිස් නිලධාරීන් කැඳවලා මාසික රැස්වීම පැවැත්වුවා කියලා ඔබ කිව්ව නේද? පොලිස් දෙපාර්තමේන්තුව ශක්තිමත් කළ යුතු බව මට හැඟී ගියා. ඒ නිසා මම එක කළේ ඉස්ලාම් අන්තවාදයේ පමණක් නෙවෙයි සිංහල බෞද්ධ අන්තවාදය හින්දු අන්තවාදය සහ ක්‍රිස්තියානි මූලධර්මවාදය ගැනත් ඔය කාලෙ වෙද්දි කතා වුණා. ඒවට අවශ්‍ය පියවර ගන්න මම හැම විටම උපදෙස් දුන්නා. රාජ්‍ය බුද්ධි අධ්‍යක්ෂ යුද හමුදා බුද්ධ්‍යංශය හමුදාපති මේකට දැනුවත් කළා. රටට ආදරය කරන කෙනෙක් විදිහට මම කැමති වුණේ නැහැ අන්තවාදය හෝ ත්‍රස්තවාදය ව්‍යාප්ත වෙනවා දකින්න. හිටපු ජනාධිපතිතුමා ඔය කියන විදිහට ලබා දුන් උපදෙස් අනුව කටයුතු කළා නම් 2019 අප්‍රේල් 21 වෙනිදා ස්ථාන 8ක බෝම්බ පුපුරලා මිනිස් ජීවිත නැති වුණේ කොහොමද? මම දුන්න උපදෙස් පිළිපදින ඇතැම් නිලධාරීන් හිටියා. ත්‍රිවිධ හමුදාපතිවරුන් සහ හමුදා බුද්ධ්‍යංශ නිලධාරීන් මම දුන්න උපදෙස් අනුව කටයුතු කළා. නමුත් මේ දීපාර්ශවීය ආණ්ඩුවේ අනෙක් පාර්ශවයේ නායකයා උපදෙස් දීලා තිබුණා මම ලබා දෙන උපදෙස් අනුව කටයුතු කරන්න එපා කියලා. ඒ නිසා මම ලබා දෙන උපදෙස් පහළ නිලධාරීන්ට ගලාගෙන ගියේ නැහැ. මම ඇමතිවරයෙකුට ලියුමක් දීලා තිබුණත් මගේ උපදෙස් පිළිපදින්න එපා කියලා අනෙක් පැත්තේ ප්‍රධානියා කියලා තිබුණා. 2018 ඔක්තෝබර් මාසෙන් පස්සේ රනිල් වික්‍රමසිංහ මහතා ශ්‍රේෂ්ඨාධිකරණ තීන්දුවක් අරන් ඇවිත් යලි අගමැති වුණාට පස්සේ මම කියන දේක් කරන මට්ටමක ඇමතිවරු හිටියේ නැහැ. ඇත්තටම ඔන්න ඕකයි සිද්ධ වුනේ. කවුද ඒ අනික් පැත්තේ නායකයා? වෙන කවුද? ඒ හිටපු අගමැති රනිල් වික්‍රමසිංහ තමයි. හිටපු අගමැතිතුමා ඔබේ උපදෙස් පිළිගන්න එපා කිව්වා කියලා ඔබ දැනගත්තේ කොහොමද? ඒ කාලේ එතුමා ආර්ථික කමිටුවක් ක්‍රියාත්මක කළා. ජාතික ආර්ථික සභාව තිබුණේ මගේ යටතේ. ජාතික ආර්ථික සභාවෙන් එන කිසිම නිර්දේශයක් පිළිපදින්න එපා කියලා රනිල් වික්‍රමසිංහ මහත්තයා මුදල් අමාත්‍යංශයට සහ මහ බැංකුවට උපදෙස් දීලා තිබුණේ. 2015 සිට 2019 දක්වා ජනාධිපති ලේකම්වරු 3 දෙනෙක් සහ ආරක්ෂක ලේකම්වරු 5 දෙනෙක් වරින් වර සේවය කිරීමට හේතුව මොකක්ද? ජනාධිපති ලේකම්වරු අතරේ පළවෙනියා අබේකෝන් මහත්තයා. ඔහු විශ්‍රාමගියෙන් ඉන්නකොට තමයි මම ඔහුට මේ වගකීම දුන්නේ. ඊට පස්සේ ඔහු ආයෙත් කිව්වා විශ්‍රාම සුවයෙන් ඉන්න ඕනේ කියලා. ඒ ඉල්ලීමට ඉඩ දුන්නා. දෙවෙනියා ඔස්ටින් ප්‍රනාන්දු මහත්මයා. ඔහු හොඳින් කටයුතු කරමින් ඉන්න අතරේ පුරප්පාඩු වෙලා තිබුණු ඉන්දියාවේ තානාපති ධූරයට යන්න ඔහුට කැමැත්තක් ආවා. ඒ අනුව ඔහුව ඉන්දියාවේ ශ්‍රී ලංකා තානාපති ලෙස පත් කළා. ඉන්පසුව තමයි උදේ ආර් සෙනෙවිරත්න මහතාව පත් කළේ. මංගෙටද හිටපු ආරක්ෂක ලේකම්වරු 5 දෙනා BMUD බස්නායක කරුණාසේන හෙටිආරච්චි කපිල වෛද්‍යරත්න හේමසිරි ප්‍රනාන්දු සහ ශාන්ත කෝට්ටකොඩ විටින් විට ආරක්ෂක ලේකම්වරු පත් කරන හේතු රාශියක් තියෙනවා. මාධ්‍ය ඉන්න නිසා එක් එක් පුද්ගලයා වශයෙන් කියන්න බෑ. ආරක්ෂක ලේකම්වරු මාරු කරන්න හමුදාපතිවරුන්ට ඇතිවුණු හිත්‍රිදීම් ගොඩක් තිබුණා ස්වාමීනි. මම හිතනවා සමහර දේවල් ලියලා දුන්න නම් හොඳයි. රහස්‍යභාවය රැකෙන්න. ඒ අනුව ආරක්ෂක ලේකම්වරු වරින් වර ඉවත් කිරීමට අදාළ තවත් හේතු සටහන් කර හිටපු ජනාධිපතිවරයා විසින් කොමිසමට බාර දුන්නා. එලෙස ආරක්ෂක ලේකම්වරු නිරන්තරයෙන් මාරු කළ නිසා ජාතික ආරක්ෂාවට සම්බන්ධ නිලධාරීන්ට යම් යම් ගැටලු ඇති වුණා කියලා මේ කොමිෂන් සභාවේ සාක්ෂි දුන්නාය කියලා තියෙනවා. මුලින්ම කියන්න ඕනේ ලේකම්වරු වෙනස්ුණාට ඔය කියන විදිය ප්‍රශ්නයක් මතුනේ නැහැ. මම දන්න තරමට සෑම අඟහරුවාදාවකම බුද්ධි සම්බන්ධය කරන රැස්වීම පැවැත්ුණා. එතනදී ඔය හැම කරුණක් ගැනම කතා කරනවා. ඔක්කොම එතනට එකතු වෙනවා. ආරක්ෂක ලේකම් වෙනස්ුණා කියලා දැනුවත් වීමේ ගැටලුවක් වෙන්නේ නැහැ. මොකද ඊළඟ ආරක්ෂක කවුන්සිලයේ ආයෙත් ඒව කතා කරනවා. ආරක්ෂක කවුන්සිලයේ විතරක් නෙවෙයි මම ආරක්ෂක ලේකම්ව සති දෙකකට වතාවක් හෝ කැඳවල රටේ ආරක්ෂාව ගැන කතා කරනවා. ඔබතුමා දන්න විදිහ එක උනාට මේ කොමිසමේ පරස්පර සාක්ෂි ඉදිරිපත් වුණා. හොඳයි ඔබතුමා කියන විදිහට සතිපතා අඟහරුවාදා බුද්ධි සම්බන්ධීකරණ රැස්වීම පැවැත්ුණා කියලා ඔබ හිතනවද?
මම දන්න තරමින් රැස් වුණා මට ආරක්ෂක කවුන්සලයේදී කියනවනේ බුද්ධි රැස්වීම පැවැත්වුවා කියලා මෙහිදී රජයේ අතිරේක සොලිසිටර් ජෙනරාල් වරිය විසින් මේ වන විට ජනපති කොමිසම හමුවේ ඉදිරිපත්ව ඇති 2015/7/28 දින සිට 2019/7/21 දක්වා බුද්ධි සම්බන්ධීකරණ රැස්වීම පැවැත්වූ දින සටහන් සම්බන්ධයෙන් වාර්තාවක් සාක්ෂිකරුගේ අවධානයට යොමු කළා එමගින් අනාවරණය වුණේ 2016 අගෝස්තු මාසයේ සති 4 හැර අකණ්ඩව බුද්ධි සම්බන්ධීකරණ රැස්වීම එම වසරේ පවත්වන්න නැති බවයි එමින්ම 2017 වසරේද මේ මාසයේ සති 4 අකණ්ඩව එම රැස්වීම පවත්වා ඇත අතර සෙසු එකදු මාසයක වූ අකණ්ඩව බුද්ධි රැස්වීම පවත්වන්න නැති බවද මෙහිදී හෙළි වුණා මීට අමතරව 2018 සහ 2019 යන වර්ෂවල අකණ්ඩව බුද්ධි රැස්වීම පැවැත්වූ එකදු මාසයක් වූ එම ලේඛනයේ අන්තර්ගත නොවූ අතර 2018 වසරේ පමණක් අප්‍රේල් ජූනි අගෝස්තු සැප්තැම්බර් සහ නොවැම්බර් යන මාසවල එක් දිනක වූ බුද්ධි සම්බන්ධීකරණ රැස්වීම පවත්වන්න නැතයි රජයේ අතිරේක සොලිසිටර් ජෙනරාල් වරිය ජනපති කොමිසමේ අවධානයට යොමු කළා දැන් පේනවද හිටපු ජනාධිපතිතුමා එහෙමනම් ආරක්ෂක කවුන්සලය ඔබට දැනුවට බුද්ධ රැස්වීම පැවැත්වනවා කියලා ඒක අසත්‍යයක් නේද? එහෙමයි ස්වාමීනි. මේකෙන් පෙනී යනවා මම ආරක්ෂක ලේකම්වරු අයින් කිරීම නිවැරදියි කියලා. සතිපතා බුද්ධ රැස්වීම නොපැවැත්වීම ජාතික ආරක්ෂාව සම්බන්ධයෙන් කළ යුතු මූලිකම දෙය පැහැර හැරීමක් ලෙස තමයි හැඟවෙන්නේ. මටත් බොරුව තමයි කරලා තියෙන්නේ. පැය 6කට අධික කාලයක් කොමිසම හමුවේ සාක්ෂි ලබා දීමෙන් අනතුරුයි හිටපු ජනාධිපතිවරයා කොමිසමෙන් පිටව ගියේ. ඔබතුමා සෑහෙන වෙලාවක් රැඳී සිටියේ නේද? දැන් ලබන බදාදා එනවා ඉතින් බදාදා පස්සේ කතා කරමු ඈ අන්තිම දවසේ කතා කරමු බොහොම ඉස්සෙල්ලා. දැන් යහපාලනේ හිටපු මහපාලකයන් දෙදෙනාමනේ ජනාධිපති සහ අගමැති අතර තිබිච්ච විරසකයේ තමා මේ පහසු ප්‍රහාරයට හේතුව කියලා සඳහන් වුණා. ඒක ඔබ පිළිගන්නවාද එහෙම දෙයක් වෙලා තියෙනවද? කොමිසම සභාවේ පරීක්ෂණ වලින් සොයාගන්න. ඒ කියන්නේ ඔබතුමා හිතනවා මේ විරසකයේ බලපාන ඇති කියලාද? महल निवास अल्लास कोमिसम विसिन पेवरू नडुवेकट अदालव हिटपु मुदाल अमाते रवि करुणा नायक सहा पर्पिचुअल ट्रेशरी समागमे अध्यक्ष अर्जुन अलोसिस्ट नवंबर 18 वेनिदा कोलंब महाधिकरणे हमुवे पेनी सिग्नलेस सितासे निकुत कर तिबेनवा राज्य अनुग्रह मेवर දෙදාස්විසලම්බෝගිනි සුපර් ට්‍රොෆියෝ යුරෝපා තරගාවලියේ තවත් අදීරක් පසුගිය දින දෙකේදීම ස්පාඤ්ඤී බාසිලෝනා නුවර කැටලුනියා ධාවනපතිදී පැවතුණා. සුපිරි මෝටර් රථ ධාවන ශූර ශ්‍රී ලංකාවේ ඩිලන්ත මාලගමු සහභාගී වූ ඒම් කාණ්ඩේ දෙවන තරගයේ දෙවන සානිය දිනා ගැනීමට ඊයේ ඔහු සමත් වුණා. යුරෝපයේ සුපිරි මෝටර් රථ ධාවන ශූරින් එක්වන මෙම තරගයේ නියෝජනය කළ එකම ආසියානු ක්‍රීඩකයා වන්නේද ඩිලන්ත මාලගමු වීම විශේෂත්වයක්. Second place coming up, Massimo Mantovani and Dilan Tamalagamua. Trophies high in the air, they like this one. दिन बेल्जियम नवंबर 14 සහ 15 වෙනි දින ප්‍රංශයේදී පැවැත්වීමට නියමිතයි. එසමගින් live at 8 අදට අවසන්. යලි හමුවෙමු රාත්‍රියේ 10ට. සුබ රාත්‍රියක්.